පාලකයෝ කිසි විටක රට ගැනවත් ජාතිය ගැනවත් ආගම ගැනවත් හිතන්න නැතුව තමන්ගේ පෞද්ගලික මතාර්ථය සඳහා වැඩකර බව අපි හැම කෙනාටම වැටහී ගියා. ඒ නිසා භික්ෂුන් වහන්සේගේ කාර්යභාරය වෙන එකක් නෙමෙයි රට රැක ගැනීම ජාතිය රැක ගැනීම. ඒ නිසායි මම විතරක් නෙමෙයි ලෝකයේ රටවල් වලින් විහාරාධිපතින් වහන්සේලාම 135 නමකට වඩා මේ රටට මේ ඡන්දේ වෙලාවේ වැඩම කරා.